මගේ කිලෝග්‍රෑම් 35ක් අඩු කරගත්ත බර අඩු කරගන්න weight loss journey එකේදී ආසාවෙන් රස විඳපු තවත් රාත්‍රී ආහාර වේලක් තමයි මම ඔයාලට අද ගේන්න හිතුවේ. ඉතින් මේක සලාදයක්, හරිම රස, ඒ වගේම ඔයගොල්ලන්ට බෝරින් නැතුව රස විඳින්න පුළුවන්, එපා වෙන්නේ නැතුව කන්න පුළුවන්, හරිම රසවත්, කැලරි අඩු රාත්‍රී ආහාරයක් තමයි මේක. බලමු මේ රසම රස weight loss salad එක ඉක්මනින්ම කොහොමද හදාගන්නේ කියලා. එළවලු පිළියෙල කරගන්න කලින් මම මේ විදිහට බිත්තරයක් තැම්බෙන්න තියෙනවා ලිපේ. ඊට පස්සේ ඒක තැම්බෙන අතරතුර මම එළවලු ටික පළතුරු ටික ලෑස්ති කරගන්නවා. ඉතින් මම අද මේ සලාඩ් එක හදන්න පාවිච්චි කරන්නේ ගර්කින් කියන පිපිඤ්ඤා එක. ඒකත් ඒ වගේම ලොකු තක්කාලි ගෙඩියක්, ඒ වගේම ඇපල් ගෙඩියක් පාවිච්චි කරනවා. ඒ වගේම අමුමිරිස් කරලක් සහ නාරං ගෙඩියක් පාවිච්චි කරනවා ලෙමන් වෙනුවට. ඉතින් ඔයාලට පුළුවන් දෙහි ලෙමන් ඕන දෙයක් පාවිච්චි කරන්න. ඉතින් මේක හොඳට සෝද ගන්න ඕන මේ එළවලු ටික. ඔක්කොම හොඳින් සෝදගත්තට පස්සේ අපි අපේ සලාඩ් එක හදාගන්න යමු. ඉතින් මේ එළවලු ටික තමයි මම අද පාවිච්චි කරන්නේ ඉක්මනින් ලේසියෙන් මේ සලාඩ් එක මට හදාගන්න අවශ්‍ය නිසා. ඉතින් මම ගෙදර තියෙන සමහර දේවල් වෙනස් කර මේ සලාඩ් එක හදලා රස විඳිනවා. ඉතින් අද දවසේ මම හිතුවා මේ තියෙන දේවල් වලින් ඔයගොල්ලන්ට සලාඩ් එක හදලා පෙන්නන්න. ඉතින් මේ විදිහට මුලින්ම ගර්කින් වර්ගයේ පිපිඤ්ඤා ගෙඩිය අරගෙන 4ට කපා ගන්නවා දිග අතට. එතකොට ලේසි අපිට මේක ඉක්මනින්ම කපා ගන්න. ඉතින් ගොඩාක් වෙලාවට මම මේ සලාඩ් එක පාවිච්චි කරන්නේ රාත්‍රී ආහාරය වෙනුවට. මොකද මේක ගොඩාක් කැලරි අඩු. ඒ කියන්නේ ලෝ කැලරි, ලෝ කාබෝහයිඩ්‍රේට් නිසා හරි ඉක්මනින් හදාගන්නත් පුළුවන් නිසා රාත්‍රී ආහාරයට ගොඩාක් සුදුසුයි මේ සලාඩ් එක ඔයගොල්ලන්ට හදාගන්න පුළුවන් නම්. ඉතින් මේ වගේ 4ට කපා ගත්තට පස්සේ පෙති වශයෙන් කපා ගන්න පුළුවන්. ඉතින් තමන් කැමති ප්‍රමාණයට මේ පිපිඤ්ඤා එක කපා ගන්න පුළුවන්. ගර්කින් වර්ගයේ පිපිඤ්ඤාම අවශ්‍ය නැහැ. ඔයාලට පුළුවන් සාමාන්‍ය පිපිඤ්ඤා එකක් වුණත් මේකට පාවිච්චි කරන්න. ඉතින් සලාඩ් කියුකම්බර් ඒක පාවිච්චි කරන්න පුළුවන් නම් ඉතින් ගොඩක් හොඳයි. මොකද ඔයගොල්ලන්ට එක ගෙඩියක් හොඳටම ප්‍රමාණවත් එක සලාඩ් එකකට. ඊට පස්සේ මේ වගේ මම ලොකු ප්‍රමාණයේ තක්කාලි ගෙඩියක් ගත්තා. ඒකත් මේ විදිහට චූටි කෑලි හිටින විදිහට කපා ගන්නවා. ඉතින් මම ඔයාලට චිකන් සලාඩ්, ඒ වගේම ටූනා සලාඩ්, මම weight loss journey එකේදී පාවිච්චි කරපු තවත් සලාඩ් වර්ග කිහිපයක්ම කලින් වීඩියෝස් වල ගෙනලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝස් වල link එකත් මම මෙතන උඩ i button එකෙන් add කරන්නම්. ඔයාලට ඒකත් check කරගන්න පුළුවන්. ඒ වගේම තමයි description box එකෙත් මම දාන්නම් වෙනද වගේම. ඉතින් ගර්කින් ඒ වගේම තක්කාලි මේ ඔක්කොම බෝල් එකට දාගත්තට පස්සේ අන්තිමට මම කපා ගන්නවා මේ විදිහ ඇපල් ගෙඩියක්. ඉතින් ඇපල් ගෙඩියක් අරගෙන ඒකෙන් භාගයක කොටසක් තමයි මම කපා ගන්නෙ. ගොඩක් වෙලාවට මම ග්‍රීන් ඇපල්, රෙඩ් ඇපල් දෙකම පාවිච්චි කරනවා. නැත්නම් ඔයාලට පියාස්, අන්නාසි ඒ වගේ දෙයක් වුණත් මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම ඇපල් ගෙඩියෙන් භාගයක් වගේ ප්‍රමාණයක් තමයි සලාඩ් එකට අද පාවිච්චි කරන්නේ. ඉතින් සලාඩ් එකට ඒ වගේ පළතුරු වර්ගයක් දාන්න පුළුවන් නම් සලාඩ් එක හරිම රසයි. ඉතින් ඔයාලටත් පුළුවන් මං කිව්වා වගේ ඒ වගේ දේවලුත් මේකට එකතු කරගන්න මේ විදිහට. ඇපල් ටිකත් බෝල් එකට එකතු කරගත්තට පස්සේ මම එකතු කරගන්න යන්නේ අමුමිරිස් කරලක්. ඉතින් ඔයාලට මේකට මාළු මිරිස්, බෙල් පෙපර් වගේ දෙයක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. මේ අමුමිරිස් එක නම් ගොඩක් සැරයි. ඉතින් මම සැරට කැමති කෙනෙක් නිසා මම මේ විදිහට අමුමිරිස් කරලක් එකතු කරගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට ඒක ස්කිප් කරන්නත් පුළුවන් ඕන නම් සැරට අකමැති කෙනෙක් නම්. මීට අමතරව ලුණුත් එකතු කරගන්නවා. ඒක අන්තිමට එකතු කරගමු. ඊට කලින් සලාඩ් ඩ්‍රෙසින් එක හදාගමු. මෙතන මම මුදෝපු කිරි මේ සැහැණ දෙකක් පුරවලා අරගත්තා. ඒකට කෙචප් ටිකක් එකතු කරගත්තා. ඒ වගේම හිමාලයන් පිංකුණු ස්වල්පයක්, ඒ වගේම ගම්මිරිස් ස්වල්පයක් එකතු කරගන්නවා. ඊට පස්සේ මේකට ලෙමන් හරි දෙහි හරි පාවිච්චි කරන්න පුළුවන්. අද මම අපේ ගෙදර වත්තේ තිබුණ නාරං ගෙඩියක් තමයි මේකට පාවිච්චි කරන්නේ. ඉතින් ඒකත් මේක ජූස් එක එකතු කරගන්නවා මේ ඩ්‍රෙසින් එක හදාගන්න. ඊට පස්සේ මේ ඔක්කොම මේ විදිහට හොඳින් මික්ස් කරගන්න තමයි තියෙන්නේ. ඉතින් හරිම ලේසියෙන් හදාගත්තා. මේකට මම ඔයිල් මුකුත් පාවිච්චි කරන්නේ නැහැ. මොකද
කර්ඩ් එකේ තියෙනවා ෆැට් එක. ඉතින් ඒකත් එක්ක හරිම පෝෂණීය ඩ්‍රෙසින් එකක් මේක. ඒකත් මම හදාගෙන මෙන්න මේ විදිහට හොඳින් මික්ස් කරගෙන ක්‍රීමි ගතියට එනකන් හදාගත්තට පස්සේ මම ඒක එකතු කරගන්නවා අපේ සලාඩ් එක උඩින්. දැන් මේ ඔක්කොම හොඳින් මික්ස් කරගන්න ඕන. සලාඩ් එකත් එක්ක මේ ඩ්‍රෙසින් එක ඔක්කොම හොඳින් මික්ස් කරගන්න මෙන්න මේ වගේ. ඉතින් මම අද මේ ඩ්‍රෙසින් එකට පාවිච්චි කරේ කර්ඩ්නේ මුදවපු කිරි. ඉතින් ඒ වෙනුවට ඔයාලට පුළුවන් ග්‍රීක් යෝගර්ට් නැත්නම් ප්ලේන් යෝගර්ට් ඒ වගේම unsweetened ඕනම යෝගර්ට් එකක් මේකට පාවිච්චි කරන්න සීනි රහිත. දැන් අපි මේක මික්ස් කරගෙන ඉවරයි. මම අන්තිමටම ලුණු ටික එකතු කරගන්නවා. මොකද ලුණු කලින්ම දාගත්තොත් මේකේ වතුර ගතිය එන්න පුළුවන්. ඒ නිසා අන්තිමට මේ විදිහට බීලුණු භාගයක් හීනියට කපලා එකතු කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ වගේ අපි හදාගත්ත කලින් තඹගත්ත බිත්තර එක හොඳින් තැම්බෙලා තියෙන සලාඩ් එක මේ හදන අතරතුර ඉතින් ඒකත් මේ විදිහට පොතු අයින් කරලා ඒකත් චූටි කෑලි 4කට මම කපාගෙන සලාඩ් එක සලාඩ් බෝල් එකට එකතු කරගන්නවා. ඉතින් අපේ සලාඩ් එක ලුණුත් එක්ක එකතු කරලා මික්ස් කරලා තියෙන්නේ. දැන් මේක මේ විදිහට සලාඩ් බෝල් එකට එකතු කරගෙන ඊට පස්සේ අපි තඹගත්ත බිත්තර එක මේ විදිහට තියාගෙන ඉතින් රස බලන්න තමයි තියෙන්නේ. මේ තියෙන්නේ මම හදාගත්ත හරිම සැහැල්ලු රාත්‍රී ආහාර වේල. ඉතින් මේකේ කැලරීස් නියුට්‍රිෂන්ස් ඔයාලට පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ වගේ මම ෆස්ට් කමෙන්ට් එකේ ඇඩ් කරන්නම් චෙක් කරලා බලන්න පුළුවන්. ඉතින් මේ වගේ තවත් රසවත් ඩයට් රෙසිපීස් ඔයාලා ළඟටම ගෙන්න ගන්න කවිද ඩයට් ෂෙෆ් මගේ YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මේක ගොඩාක් පෝෂණීයයි. ඩ්‍රෙසින් එකත් එක්ක හරිම රසට තියෙනවා මේක. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම try කරලා බලයි කියලා හිතනවා. කිලෝග්‍රෑම් 35ක් අඩු කරගත්ත weight loss journey එකේදී මම හරි ආසාවෙන් කාපු සලාඩ් එකක් තමයි මේක. ඉතින් ඒ වගේම තමයි අදටත් මම හරි ආසයි මේ සලාඩ් එක කන්න. මොකද ඉක්මනින් හදාගන්නත් පුළුවන්. ඒ වගේම අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් හදාගන්නත් පුළුවන්. ඒ වගේම රස ඩ්‍රෙසින් එකක් මේ සලාඩ් ඩ්‍රෙසින් එකත්. ඉතින් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. තවත් මේ වගේ රසවත් ඩයට් රෙසිපි එකකින් හම්බ වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්. පරිස්සමින් ඉන්න.